අයිබෝන් ටෙක්ටොනික්ස් DIY වෙත ඔබ සැම සාදරයෙන් පිළිගන්නවා. අද මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ කොහොමද ඔයාලගේ අලුතෙන් ඉන්ස්ටෝල් කරපු Windows machine එකට drivers හරියට බලලා ඉන්ස්ටෝල් කරගන්නේ කියලා. එතකොට මේක ක්‍රම දෙකකට කරන්න පුළුවන්. එකක් තමයි අපිට automatic software එකක් කරා මේ drivers update කරන්න පුළුවන්. ඒවා paid versions තියෙනවා. එහෙම නැත්නම් සල්ලි දීලා ගන්න ඕනේ ඒවා තියෙනවා. සල්ලි දීලා නැතුව ෆ්‍රී ගන්න පුළුවන් තියෙනවා. ෆ්‍රී ගන්න ඒවා නම් ගොඩක් වෙලාවට ලිමිටඩ්. එතකොට ඒකේ ඩ්‍රයිවර්ස් හරිය මේවා ඩවුන්ලෝඩ් කරන්න දෙන්නෙත් නැහැ. ඩවුන්ලෝඩ් කරන්න ගියාම වාට සබස්ක්‍රිප්ෂන් එකක් එහෙම නැත්නම් සල්ලි දීලා මිලදී ගන්නත් වෙනවා. එතකොට එහෙම නැතුව අපිට ගන්න පුළුවන් ලේසිම software එක තමයි 3DP chip කියන software එක. මේක 100% free. 3DP chip කියන එක ඔයාලා search කරලා බලන්න 3DP chip කියලා ගහුව ගමන් එනවා. එතකොට ඒකෙන් ගිහිල්ලා ඔයාලට download කරගන්න පුළුවන්. මේකේ තියෙනවා මේගොල්ලෝගේ softwares තුනක්ම. අපිට ඕන වෙන්නේ 3DP chip කියන එක. මෙතන 3DP chip, 3DP net, 3DP bench කියලා තියෙනවා. අතන මේකෙන් අපි 3DP chip කියන එක තමයි download කරගන්න ඕනේ. එතන click කරලා ඔයා ඒක download කරගන්න. latest version එක ඔයාලට මෙතනින් download කරන්න දෙනවා. click here to download the latest version කියලා තිබ්බාම එයා automatic software එක download කරගන්නවා. ඊට පස්සේ ඔයාලට තියෙන එක run කරන්න මේක setup එකක් නෙමෙයි software එකක් වගේ install වෙන්නේ නැහැ. drive එක එහෙම් පිටින්ම standalone application එකක් විදිහට වැඩ කරන්නේ. ඒ කියන්නේ එයාම තනියම run වෙලා close කරාම close වෙනවා. ඔන්න මම මේක 3DP chip කියන folder එකට ගිහිල්ලා run as administrator දෙනවා. මෙයාගේ වාසිය තියෙන්නේ මෙයා software එකෙන් automatic අපි machine එක check කරලා machine එකට දාලා කරන softwares එයාගේ cloud එකකින් අරගෙන අපිට පේනවා. මෙන්න මේ වගේ interface එකක් තමයි ඒකේ ඉන්නේ. වට පේන තියෙන්නේ calculate කරනවා එයා මොනවද මේකේ අවශ්‍ය දේවල් තියෙන්නේ කියලා. ඉතින් මෙතනදී වට පේනවා mother processor එක එයා motherboard එක අඳුරගෙන තියෙනවා මොකද්ද කියලා. gigabyte motherboard එකක් කියලා. එතකොට VGA card එක තියෙනවා, multimedia card, ethernet card. ඒ කියන්නේ අපේ machine එකේ තියෙන අවශ්‍ය කරන drivers තියෙනවා එයා automatic මෙතනදී පෙන්නනවා. ඒතරට පේනවා මේ කහ පාට exclamation mark එකක් තියෙනවා. ඒ කියන්නේ මේකේ motherboard එකේ මොකක් හරි driver එකක වෙනසක් තියෙනවා. එතකොට කොළ පාට mark එක වැටලා තියෙනවා නම් ඔයාගේ install වෙලා තියෙන driver එක හරි. දැන් මගේ install කරලා තියෙන driver එක හරි නිසා ඒක කොළ පාට පෙන්නනවා. එතකොට මල්ටිමීඩියා එකෙත් පොඩි වෙනසක් පේනවා. අපි දැන් බලමු මොකද්ද මේ අවුල කියලා. කියන්නේ මේක එක්ක driver එකේ update version එකක් මීට වඩා හොඳ එකක් තියෙනවා. එහෙම නැත්නම් පොඩි මොන හරි error එකක් තියෙනවා. අපි නිකන් ක්ලික් කරලා බලමු ඒක උඩ. හරි. ඒ කියන්නේ මේ දෙකේ මොන හරි ප්‍රශ්නයක් තියෙනවා. අපිට මේ දෙක බලා ගන්න පුළුවන්. වට පේනද මෙතන plus mark එකක් තියෙනවා. අනේ plus mark එක තියෙන එක වැදගත්. ඒක තියෙනවා නම් පොඩ්ඩක් ඒක ක්ලික් කරලා බලන්න මොකද්ද මෙයා මේ කියන්නේ කියලා. වට පේනද එතකොට දැන් මම මල්ටිමීඩියා එකේ තමයි මට error එක පෙන්නුවේ. මල්ටිමීඩියා එකේ තියනවලු Nvidia HDMI audio එකයි Realtek HD audio එකයි. දැන් මගේ motherboard එකේ තියෙන Realtek HD audio කියන එක. හැබැයි මම හයි කරලා තියෙන graphic card එක Nvidia එකක්. ඉතින් ඒ නිසා එයා මේ අවස්ථාවේදී අපිට දෙකම පෙන්නනවා. දෙකේම drivers පෙන්නනවා. එතකොට අපිට මේ දෙකටම අදාළ කරන drivers download කරගන්න පුළුවන්. download කරලා install කරන්න පුළුවන්. හැබැයි අපි run කරද්දි කොයි එකද run කරන්න ඕනේ කියලා ඔයා තීරණය කරන්න. Nvidia එකේ audio නම් පාවිච්චි කරන්න ඔයා ඒක download කරගත්තා නම් ඇති. ඔයා on board motherboard එකේ තියෙන එක නම් මගේ තියෙන Realtek එක. එතකොට ඒක download කරගත්තාම හරි. එතකොට එයායි options දෙකම පෙන්නනවා. දැන් motherboard drivers බැලුවොත් එතන වාට පේනවා ඉතින් motherboard එකේ error එකක් පෙන්නනවා. ඉතින් මම ඒකින්ද ඒක උඩ ක්ලික් කරනවා. එකපාරක් ක්ලික් කරපුව ගමන් එයා drive එක පෙන්නනවා. advertisement නම් පිරලා තියෙන මේකේ ඒක වැඩි හිතන්න එපා. drive එක වට පේනවා ඇති මෙතන Intel chipset එකේ drivers තියෙනවා Intel Atom Celeron Pentium 2 above core integrated motherboard කියලා. එතකොට මෙතන තියෙනවා එයාගේ latest one driver එක එයා download කරන්න අපිට දෙන එක 2019 1.21 කියන එක. එතකොට වාට මෙතන බැලුවොත් එහම වාට පේනවා ඇති මගේ motherboard එකේ දැන් තියෙන driver එක ඇවිල්ලා 2015 7.7 කියන එක. එතකොට එයා මෙතන latest එක පේනවා. ඊට පස්සේ තියෙන version උසුත් එයා මෙතන දිගට පල්ලෙහාට පේනවා. හැබැයි අපිට අවශ්‍ය වෙන්නේ අලුත් එක හින්දා ඔයාලට මෙතනින් ගිහිල්ලා download කරලා මේක install කරගන්න පුළුවන්. එතන මේක free of charge install වෙන්නේ. ඒකින්ද ගැටලුවක් වෙන්නේ නැහැ. ඔයාලට මේක run කරලා බලන්න පුළුවන්. ඉතින් හැම driver එකකටම ඔයාලට අන්න ඒ වගේ විස්තර බලන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට මේක මෙතනින් install කරලා run කරලා බලන්න පුළුවන් drivers මොනවද අඩුපාඩු තියෙන්නේ. ඒතකොට ඒක automatic install වෙනවා. හරි. එතකොට ඕක තමයි ඒකේ තියෙන විදිය. නැත්නම් කරන්න තියෙන විදිය. දැන් අපි හිතමුකෝ මල්ටිමීඩියා කාඩ් එකේ අවුලක් කියලා අපි ඒක ක්ලික් කරමුකෝ. උනාට පේන්නේ නැති. එතකොට ඒකටත් මට audio drive එකක් එයා දෙනවා. SIC 5.3 අප්ලෝඩ් අප්ඩේට් වෙලා තිනවා Nvidia HDMI කියන එක. දැන් මම පාවිච්චි කරන්නේ motherboard එකකින්ද දැන් මට මේක ගන්න බෑ. මොකද මේ Nvidia එක තමයි download කරන්න දෙන්නේ.
ඒ අපි අතන සිලෙක්ට් කරලා තිබිච්ච ඉඳ මොන එකේ ඩ්‍රයිවර් එකද ඕනි කියලා. දැන් අපිට ඕන අනිත් එක නම් මම රියල් ටෙක් එක සිලෙක්ට් කරලා ඊට පස්සේ මෙතන ක්ලික් කරොත් එයා ඕපන් වෙන එකේ පෙන්නන්නේ රියල් ටෙක් එකට අදාළ එක. මේ තියෙන්නේ. ඔයාලට පේනවනේ. 20 916 තමයි තියෙන්නේ. තේරුණාද? එතකොට ඒකත් ඔටෝමැටික් අප්ඩේට් කරගන්න පුළුවන්. දැන් මේකේ තියෙන ලේටස්ට් වර්ෂන් එක නෙමෙයි 2015 7.7 එකක් තමයි තියෙන්නේ. මෙයා තමයිලු හරිම එක. එතකොට මෙයා ඉන්ස්ටෝල් කරගන්න කියලා කියන්නේ. හරි. දැන් ඕක ඉන්ස්ටෝල් කරගන්න හරි ලේසි. ඩවුන්ලෝඩ් කරගත්තා, ඉන්ස්ටෝල් කරගත්තා. අන්න ඒ වගේ සරලව වැඩේ කරන්න පුළුවන්. හැබැයි දැන් තව එකක් තියෙනවා මේ 3DP chip එක සමහර අවස්ථාවලදී දෙන ඩ්‍රයිවර්ස් අපිට 100ක් විශ්වාස කරන්න බෑ. කියන්නේ ඩ්‍රයිවර්ස් මෙතනින් පෙන්නලා අපිට කියලා ඩවුන්ලෝඩ් කරත් හරියට වැඩ කරන්නේ නැති වෙලාවල් තියෙනවා. දැන් මට හම්බෙච්ච ගොඩක් නේ කීපයකම ඒ ප්‍රශ්නේ තිබුණා. මෙතනින් එයා ඩිටෙක්ට් කරලා පෙන්නන ඩ්‍රයිවර්ස් අපි ඩවුන්ලෝඩ් කරලා ඉන්ස්ටෝල් කරාට පස්සේ ඒක කියන විදිහට වැඩ කරන්නේ නැහැ. ඉතින් ඒක නිසා මම මේකට මැනුවල් ක්‍රමෙත් ඔයාලට කියන්නම්. දැන් මේ 3DP software එකකින් පාවිච්චි කරලා ඔයාලට මේක ගොඩ දාගන්න බැරි නම් එහෙම වුණොත් එහෙම මැනුවලි කොහොමද අපි මේ ඕන කරන ඩ්‍රයිවර්ස් ඩවුන්ලෝඩ් කරගන්නේ කියලා. මතක තියාගන්න මෙතන ගොඩක් වෙලාට යා motherboard එකේ මොඩල් එක හරියට අපිට පෙන්නනවා. ඉතින් මේකේ වට පෙන්නන්නේ motherboard එක GB H61M S2PV RV 2.2 කියලා මගේ motherboard එකේ model number එක. හරි. දැන් එතකොට අපිට මේ 3DP chip එකක් නැහැ කියලා හිතමුකෝ. අපි දැන් මේක ඔන්න ඔයාලට මතක තියාගන්න. මම දැන් මේක close කරනවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් ඔය මැෂින් එකෙන් යන්න system information. system කියලා type කරන්න search එකේ. එතකොට මෙනවා system information. system information ගියාම ඔයාලට මෙන්න මෙතන පෙන්නනවා. ඔයාගේ සිස්ටම් සමරි එක පෙන්වනවා මැෂින් එකේ තියෙන සමරි එක OS එක පෙන්වනවා වගේ OS එකේ version එක මොකක්ද කියන විස්තරය තියෙනවා. එතකොට ඒකේ මැද හරිය තියෙනවාට පෙන්වති base board manufacturer කියලා. base board manufacturer කියන්නේ motherboard එකේ manufacturer. desktop machine එකක් නම් අනිවාර්යෙන් base board manufacturer අපි දැනන් ඉන්න ඕනේ height හරියන drivers download කරගන්න. එතකොට මේ ඇවිල්ලා gigabyte එකක් base board product කියලා කියන්නේ මගේ model number එක H61M S2PV RE 2.2 කියන එක. මේක තමයි අතන තිබුණේ. ඔයාලට මතක ඇතිනේ. එතකොට මේ දෙක තමයි අපිට ඕන කරන ඩ්‍රයිවර්ස් හරියට ඩවුන්ලෝඩ් කරගන්නේ. මේ දෙකයි අපේ OS එකයි. එච්චරයි අපිට අවශ්‍ය වෙන්නේ. ඊළඟට ඔයාලට පුළුවන් මේක ක්ලෝස් කරන්න. මතක තියාගන්න පුළුවන් නම් මේ නම්බර් එක මතක තියාගන්න. නැත්නම් මිනිමයිස් කරලා තියාගත්තත් කමක් නැහැ. එතකොට ඊළඟට අපිට පුළුවන් මේක ගිහිල්ලා සර්ච් කරන්න Google එකේ. දැන් මගේ එකේ බැලුවොත් GB H61M S2PV RE 2.2 කියන එක තමයි ඩ්‍රයිව් එක. ඔයාලට පේනවා ඇති gigabyte official website එකේම link එකක් අපිට එනවා. මතක තියාගන්න ගොඩක් වෙලාවට motherboard එහෙම නැත්නම් hardware devices මොනවා හරි දෙයක් තියෙනවා නම් ඒකට drivers එනේවා නම් අනිවාර්යෙන් එයාලගේ original manufacturer ගේ original official site එකේ ඒගොල්ලෝ අනිවාර්යෙන් ඒ drivers දාලා තියෙන්නේ. ඒක නිසා වෙන වෙන තැන් වලින් download කරන්න එපා. වෙන වෙන links වලට ගිහලා download කරන්න එපා. බලන්න අනිවාර්යෙන් ඔයා download කරන hardware එකට අදාළ manufacturer ගේ website එකෙන් දුවා මේක download කරන්න එක. දැන් මගේ gigabyte වලට පේනද gigabyte.com එකේම තමයි download වෙන්නේ. ඒතර මම ඒකට යනවා. අන්න ඒකට ගියාට පස්සේ ඔයාලට පෙන්නනවා ඔයාගේ motherboard එක. එක එක ඒවල එක එක විදිහට පෙන්වන්න පුළුවන්. දැන් මේකේ මෙයා motherboard එකත් මට පෙන්නනවා. හැබැයි ඔයාලට බලන්න වැදගත් දෙයක් තියෙනවා මෙතන. දැන් අපේ එක board එක 2.2 කියලා මම ඔයාලට පෙන්නුවා. බලන්න මේකේ තව versions තිබිලා තියෙනවා 1.0 2 2.1 2.3. දැන් සමහර වෙලාවට අපි මේ REV part එක ගැන හිතන්නේ නැතුව නිකන් GA61M 32 2PV කියන එකෙන් සර්ච් කරොත් එහෙම සර්ච් කරාම මෙන්න මේ version වල එක driver එකක් හරි වෙන site එකකින් එන්න පුළුවන්. එතකොට ඒ drive එක install කරාම machine එක කියන විදිහට වැඩ කරන්නේ නැති වෙන්නත් පුළුවන්. මොකද මේ version update වෙලා තියෙනවා කියන්නේ මොන හරි වෙනසක් මේවල තියෙනවා. ඉතින් ඒක නිසා අනිවාර්යෙන් specific වාගේ model number එක හරියට හොයාගෙන ඒකට search කරන එක තමයි වැදගත්ම වෙන්නේ. ඒ වැදගත් එහෙම තෝරගත්තට පස්සේ ඒක official website එකෙන් download කරගන්න එච්චරයි කරන්න තියෙන්නේ. ඊට පස්සේ අපි දැන් බලමු මේ වගේ මොකක් හරි වාට ප්‍රොඩක්ට් එකක් ඇතුළට ගියාට පස්සේ official site එකේ එයාගේ අනිවාර්යෙන් තියෙනවා support හරි drivers හරි downloads හරි කියලා ටැබ් එකක්. දැන් මේකේ තියෙන support කියලා. මම support කියන එක ක්ලික් කරනවා. අන්න වෙනදී වල support එක ඇතුලේ ආ දීලා තියෙනවා download CPU support manual support list FAQ. මේවා එක එක්කෙනාගේ manufacturer එක හැටියට වෙනස් වෙනවා. හැබැයි basic එක එකයි. අනිවාර්යෙන් support එකේ තමයි download ඕවා තියෙන්නේ. වෙනම තිබුණ නැත්තම්. ඊට පස්සේ ඔයාලට මෙතන OS එක select කරන්න වෙනවා. ඒක තමයි ඊළඟ වැදගත්ම දේ. ඔයාලටින් බලාගත්ත ඔයාගේ OS එක Windows 10 මගේ නම් 64 bit කියලා මම දන්නවා. එතකොට 64 bit එක select කරලාම එතකොට එයා ඒකට අදාළ මේ OS එකට support කරන drivers ටික ඔයාලට පෙන්නගෙන යනවා. මෙතන ඔයාලට පෙන්නති audio drivers තියෙනවා, chipset drivers තියෙනවා, LAN drivers. LAN කියන්නේ network driver එකත් පෙන්නනවා ඒගොල්ලෝ. එතකොට ඔයාලට බලන්න දැන් හොඳට මම audio එක select කරොත් එimhe audio driver එක update එක එකයි තියෙන්නේ. සමහරලාට මෙතන ඔයාලට දෙක තුනක් පෙන්වන්න ඉඩ තියෙනවා. Realtek HD audio driver කියලා දෙක තුනක් පෙන්වන්න පුළුවන්. එතකොට ඒ වෙලාවට අනිවාර්යෙන් date එක අලුත් මේක තමයි ගන්න ඕනේ. නැත්නම් version එක අලුත් මේක.
අලුත්ම version එකේ drive එක download කරලා install කරා නම් හරි. ඊළඟට කතා කරන්න ඕන එක තමයි ලැප්ටොප් එක. ඔයා දන්නවා ලැප්ටොප් වල මොඩල් නම්බර් එක අනිවාර්යෙන් ගහලා තියෙනවා ලැප්ටොප් එකේ ඉස්සරහා එහෙම නැත්නම් පිටිපස්සේ. මෙන්න මේ වගේ බෑක් පැනල් එකේ ඔයාලට කළු පාට ස්ටිකර් එක මේ ගහලා තියෙන්නත් පුළුවන්. එහෙම නැත්නම් මෙන්න මේ වගේ සර්විස් ටැග් එකක් විදිහට ගහලා තියෙන්නත් පුළුවන්. එතකොට මේ වලින් ඔයාලට පුළුවන් වෙන්න ඕන හොයාගන්න කොහොමද මේ මොඩල් එක හොයාගන්න කියලා ලැප්ටොප් එකක විශේෂයෙන්. ලැප්ටොප් එකේ මොඩල් එක හොයාගත්තට පස්සේ හරිම ලේසි. එතකොට ඒ මොඩල් එක ගහලා ඔයාලට සර්ච් කරන්න තියෙන දැන් අපි තුමු i15 3000 කියලා බලමුකෝ. අන්න එතකොට අලුත් version එකක් තියෙන ලැප්ටොප් එක මම ගත්ත බලනකොට පෙන්නන්නේ. අන්න ඒකෙත් තේම ඔයාලට මොඩල් එක පේනවා, යා ස්පෙක් එක ඔක්කොම පේනවා Dell ලගේ shop එකකින්ම. ඒතර පැත්තෙන් ඔයාලට අනිවාර්යෙන් තියෙනවා මම අර කලින් කිව්වා වගේ drivers menus and support කියන එක. ඊට පස්සේ ඔයාලට ඒක ක්ලික් කරන්න පුළුවන්. ලැප්ටොප් වල විශේෂයක් තියෙනවා. ඒගොල්ලෝ අනිවාර්යෙන් අපිට දීලා තියෙන ඔප්ෂන් එකක් ගොඩක් manufacturers එයාලගේ පොඩි software එකක් අපේ machine එකේ install කරන්න. එතකොට ඒ software එක හරහා එයා automatic drivers ඩවුන්ලෝඩ් කරගන්නවා. අපි ආයි සිලෙක්ට් කර කර ඩවුන්ලෝඩ් කරන්න ඕනේ. machine එකට ඕන ටික automatic අරගන්නවා අපි software එක install කරාට පස්සේ. එහෙම නැතුව දැන් එහෙම නැතුව අපිට හදිසිය හරි එහෙම software එක download කරගන්න බෑ. එහෙම අපිට download කරගන්න බැරි වුණොත් එයා අපිට වෙන වෙනම options දීලා තියෙනවා. ඒ කියන්නේ මේකට එහෙම support එකක් නැත්තම් මෙන්න මේ එකක් නැහැ. මේ කොහොමද අපි download කරගන්නේ විස්තර කියලා. එහෙම නැත්තම් ඔන්න ඔය වගේ service tag එකකින් laptop එක ගන්න විශේෂයෙන් service tag එකකින් උනත් ඔයාලට search කරලා ගන්න පුළුවන් ඔයාලට ඕන කරන drivers. ඊළඟට මෙන්න ඔයාලට පේනවා ඇති automatically drivers ඔයාලට හොයාගන්න පුළුවන් කියලා තියෙනවා. එහෙම නැත්නම් manually find a specific driver. ඊට පස්සේ ඔයාලට find drivers ගිහිල්ලා මේවා එක එක manufacturer එකම වෙනස් වෙනවා. හැබැයි කරන්න තියෙන එකම දේ තමයි. operating system එක අනිවාර්යෙන් select කරලා දෙන්න. download type එක ඔයාලට මේ ඒකත් වෙනස් වෙනවා. අපිට ඕනේ drivers නේ. ඒවා මොකුත් වෙනස් නොකර නිකන් ඔයා search එකක් දීලා බලන්න. එතකොට ඔයාලට drivers ටික පේනවා. අන්න ඔයාලට පේන්නේ නැති ගොඩාක් drivers තියෙනවා. මොකද laptop එකකදී අපි දන්නවා smart keys, hot keys තියෙනවා. එහෙම නැත්නම් volume up and down keys තියෙනවා, brightness contrast අඩු කරන්න වැඩි කරන්න keys වෙනම තියෙනවා. එතකොට touch pad එකක් තියෙනවා. touch pad එකේ effectiveness එක වෙනස් වෙනවා. සමහර ඒවල fingerprint scanners තියෙනවා. ඉතින් අන්න ඒවල වලට අදාළ drivers මෙයා මෙතන ලිස්ට් කරනවා. එතකොට ඔයාලට තියෙන අවශ්‍ය කරන ටික ඩවුන්ලෝඩ් කරලා ඉන්ස්ටෝල් කරගන්න. ඒක සාමාන්‍ය software එකක් ඉන්ස්ටෝල් කරන විදිහම තමයි හරියටම හරියන එක බලලා ගන්න. එකම නමින් දෙකක් තිබ්බොත් ඒකේ latest මේක release date එක බලලා latest මේක තමයි ගන්න ඕනේ. ඩවුන්ලෝඩ් කරද්දී ඩවුන්ලෝඩ් කරලා ඉන්ස්ටෝල් කරද්දී යා software එක ඉන්ස්ටෝල් වෙලා රීසෙට් වෙන්න අහනවා නම් එහෙම නැත්නම් රීස්ටාර්ට් වෙන්න අහනවා නම් අනිවාර්යෙන් ඒ වෙලාවට රීස්ටාර්ට් දෙන්න. රීස්ටාර්ට් එක පස්සේ කරන්නම් කියලා ඔයා software එහෙම නැත්නම් අනිත් drivers උත් download කරලා install කරන්න යන්න එපා. අනිවාර්යෙන් ඔයා driver එක restarting ඉල්ලුවොත් restart දීලා අරගන්න. ඒක time consuming වුණාට ප්‍රශ්නයක් නෑ. ඒක තමයි ක්‍රමය. මොකද එයා ඒ driver එක install කරාට පස්සේ තමයි අපිට තව දෙයක් එයාට ලියන්න පුළුවන් වෙන්නේ. එහෙම නැත්නම් එක දිගට අපිට drivers දාගෙන යන්න පුළුවන්. මොකක් හරි ඒ අතරතුර මොනවා හරි ප්‍රශ්නයක් සිදු වුණොත් එහෙම drive එකක් override වෙලා හරි මොකක් හරි වෙලා අවුලක් වුණොත් එහෙම වට අලුතෙන් ආයි මේ ඔක්කොම install කරන්න වෙනවා. ඒක නිසා අපි හරි විදියට හරි ක්‍රමයට කරමු. එයාලා option එක දීලා තියෙනවා නම් restart කරන්න කියලා අනිවාර්යෙන් restart කරලා ගන්න. හරි එච්චරයි කරන්න තියෙන්නේ. ඕක තමයි දැනගන්න තියෙන්නේ. ඔයාලට drivers install කරද්දී හරිම ලේසි මතක තියාගන්න තියෙන සරල දෙයක්. 3DP chip එකෙන් ඔයාලට download කරගන්න පුළුවන් drivers කිසිම ප්‍රශ්නයක් නැතුව. හැබැයි මේක හැමතිස්සෙම වැඩ කරන්නේ නැහැ. 3DP chip උත්සාහ කරන්න. ඒකේ බැරි නම් ඊට පස්සේ ඔයා අනිවාර්යෙන් ඔයාගේ motherboard එකේ model එක හොයාගන්න ඕනේ. motherboard එකේ model එක හොයාගන්න ඉතින් මම කියලා දුන්නා. එහෙම නැත්නම් ඔයාලට මම motherboard එකේ model එක හොයාගන්න පුළුවන් වීඩියෝ එකකුත් දාලා තියෙනවා මේ උඩ link එක ඔයාලට පෙන්නන්න ඇති. ඒකෙන් ගිහිල්ලා ඒකේ විස්තර ටිකක් බලන්න. එතකොට කොහොමද ඔයාලට motherboard එකේ details හොයාගන්න පුළුවන් කියලා විස්තර සහිතව ඒකේ කියලා දීලා තියෙනවා. motherboard එකේ විස්තර හොයාගන්න පුළුවන් නම් එතනින් එහාට ඔයාලට ගිහිල්ලා original official site එකකින් අදාළ drivers download කරන්න පුළුවන්. ඒ වගේම විශේෂයෙන්ම laptop එකක් නම් අනිවාර්යෙන් laptop එකේ model එකට යාළගේ original manufacturer website එකේ drivers තියෙනවාම තමයි. එතකොට ඒ driver එකට ගිහිල්ලා හරිම version එක හරිම model එක search කරලා ඒකට අදාළ drivers install කරගන්න. ඉතින් ඔන්න ඕක තමයි කරන්න තියෙන්නේ drivers install කරන එකේ ලොකු දෙයක් නැහැ. හරියටම තේරුම් ගත්තොත් කිසිම ප්‍රශ්නයක් නැතුව ඉක්මනටම ඔයාලට drivers දාගන්න පුළුවන්. හරි එහෙනම් අදට මගේ වීඩියෝ එක අවසන්. මගේ වීඩියෝ එක ගැන ඔයාගේ අදහස් ඉදිරිපත් කරන කමෙන්ට් එකක් දාන්න. මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා නම් අහන්න. like කරන්න, share කරන්න, subscribe කරලා එකතු වෙන්න මගේ YouTube channel එකත් එක්ක. Tektronix DIY YouTube channel එක. එහෙනම් මේ වගේ වීඩියෝ එකකින් නැවත හමු වෙමු. ඔබ සැමට සුබ දවසක්. ආයුබෝවන්.